लाइफ बॉय शैम्पू लेते किरी प्रोटीन सह मल्टीविटामिन हिसकेस मूल सिट पोषण कर शक्ति मत कराई නොවරේලියා දිස්ත්‍රික්කෙන් පාර්ලිමේන්තුවට පිවිසි තොණ්ඩමන් මහතා වසර 26ක කාලයක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ලෙස කටයුතු කළා. ඔහු මේ අන විට ප්‍රජා සොයවල ගැන්වීම සහ වතු යටතල පහසුකම් සංවර්ධන අමාත්‍ය ධුරෙහි කටයුතු කරමින් සිටියා. මේ අන විට ඒ මහතාගේ වයස අවුරුදු 55ක්. තොණ්ඩමන් මහතාගේ දේහය මේ වන විට තලංගම ප්‍රාදේශීය රෝහලේ තැන්පත් කර තිබෙනවා.